මිනාසන් කොන්නිචිවා. ඔයාලා මේකතු වෙන්නේ සේකා ජැපනීස් එඩියුකේෂන් YouTube channel එකෙන් ගේන අලුත්ම වීඩියෝ එකක් එක්ක. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා K අකුරු වලින් හැදෙන සවුන්ඩ් පහක අකුරු කොහොමද ලියන්නේ කියලා. ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සා සවුන්ඩ් එකෙන් හැදෙන අකුරු පහක් කොහොමද ලියන්නේ කියලා. කතකනා හොඩියේ. ඉතින් ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ දාපු ගමන්ම ඔයාලට notification එක marking දැනගන්න පුළුවන්. හරි එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ සා අකුරෙන් හැදෙන අකුරු කොහොමද ලියන්නේ කියලා. ඉතින් මේ අකුරු වලට step තියෙනවා. ඉතින් මේ step follow කරලා අකුර හොඳට ලස්සනට ලියා ගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් බලමු කොහොමද මේ වැඩේ කරන්නේ. එහෙනම් අපි පළවෙනි අකුරට යමු. සා අකුර. මුලින්ම මම මෙන්න මේ ඉර දාගන්න. ඒ කියන්නේ මේ හරහට තියෙන ඉර. ඊට පස්සේ මේ හරහට තියෙන ඉරට මෙහෙම කොටසක් එකතු කරනවා. ඒ කියන්නේ මේ පැත්තේ තියෙන ඉර. ඊට පස්සේ මේ දෙවෙනි ස්ටෙප් එක ලියපු කොටසට මෙන්න මේ වගේ කොටසක් එකතු කරනවා. එතකොට අංක මේක 1 මේක 2 මේ කොටස 3. එතකොට මේ ස්ටෙප් 3යි කතකනාවල සා අකුර. ඉතින් මේ ස්ටෙප් ටිකට තමයි මේ සා අකුර ලියන්නේ. අපි බලමු ශී අකුරු කොහොමද ලියන්නේ කියලා. මෙන්න මේ තියෙන උඩ තියෙන ඉර මම එකතු කරගත්තා. ඊට පස්සේ ඒ ඉරට පල්ලෙහාන් ඒ හා සමානව තව ඉරක් අපි දාගන්නවා. කියන්නේ පොඩි ඉරක්. ඊට පස්සේ ඒ තියෙන ඉරට මෙහෙම මෙන්න මේ වගේ කර්ව් එකක් අපි එකතු කරනවා. ඉතින් එතකොට මේ අකුරේ ස්ටෙප් 3යි. මේක 1 මේක 2 මේ කොටස 3 මේක තමයි කතකනාවල ශී අකුර. අපි නම් සු අකුරත් ලියමු බලන්න. සු අකුර ලියනකොට මෙන්න මේ කොටස එකතු කරනවා. කියන්නේ මේ කොටස. ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එක විදිහට මෙන්න මෙහෙම කොටසක් එකතු කරනවා. මෙන්න කියන්නේ මුලින්ම මේ කැල්ල ගත්තා. ඊට පස්සේ ඒ කැල්ලට පොඩි ඉරක් දැම්මා. එතකොට මේ කොටස අංක 1 මේක ස්ටෙප් 2. එතකොට මේක කතකනාවල සු. අපි කතකනාවල සේ අකුර බලමු කොහොමද ලියන්නේ කියලා. අපි මෙන්න මේ කොටස එකතු කරගන්නවා. උඩ තියෙන කොටස මෙන්න මෙහෙම. කියන්නේ මේක දැන් ලියනකොට මෙහෙම කෙලින් ඉරක් කරුවොත් එහෙම මේක පොඩ්ඩක් මේ ඉරට වඩා පොඩ්ඩක් කොහොම උඩට ඇන්ගල් වෙලා තියෙන්නේ. බලන්න දැන් මෙහෙම ලයින් එක කෙලින් තියෙනවා නම් මේක පොඩ්ඩක් උඩට ගිහිල්ලා තමයි මේක මේ හැදෙන්නේ. ඉතින් අපි එතකොට මේ ලියාගත්ත කොටසට මෙන්න මෙහෙම කොටසක් එකතු කරනවා. එතකොට අපි මේක අංක 1කට ලිව්වා. මේ කොටස අංක 2කට ලිව්වා. මේක කතකනාවල සේ අකුර. හරි අපි අද පාඩමේ අන්තිම අකුර බලමු කොහොමද ලියන්නේ කියලා. කතකනාවල සෝ අකුර.
මේ කොටස මම ඇඩ් කරගත්තා. ඊට පස්සේ ඒ කොටස මේ දාගත්ත කොටසට මෙන්න මෙහෙම එකක් දාගන්න. කියන්නේ මේක කොටස් දෙකයි තියෙන්නේ. එක මේක දෙක. මේක කතකනාවල සෝවකුර. ඉතින් අපි අද වීඩියෝෙන් කතා කරේ කතකනා හොඩියේ සා සවුන්ඩ් එකෙන් හැදෙන අකුරු පහ කොහොමද ලියන්නේ කියලා. අපි ඊළඟ වීඩියෝ එකේදී කතකනා හොඩියේ තවත් අකුරු පහ කොහොමද ලියන්නේ කියලා අපි බලමු. ඉතින් එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා. channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට අපේ වීඩියෝ දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් සුබ දවසක් වේවා.